සුබ දවසක් වේවා මගේ අත්‍රා යාළුවනේ. ඔයගොල්ලන්ට පේනව නේද ලස්සන ලස්සන බොක්කොල් නිර්මාණ. ඉතින් මේ නිර්මාණ කරන්න ලංකාවට එන සුපිරිම වැට්ට තමයි ජයලත් ආර්ට්ස් කියන්නේ. මම හිතන්නේ ජයලත් ආර්ට්ස් එක බොක්කොල් නිර්මාණ කරන්න තවත් වැඩ්ඩෙක් මේ ලංකාවේ කොහේ හරි ඇති කියලා. මේ තරම් ලස්සන නිර්මාණ කරන්න නම් ඉතින් ගාල්ල පොද්දල ජයලත් ආර්ට්ස්ම තමයි. ලස්සනට බොක්කොලෙන් 3D නිර්මාණය කරන්න පුළුවන් මේ ජයලත් ආර්ට්ස් ලටම තමයි ඉතින්. වෙන කවුරුවත් මෙහෙම නිර්මාණ කරන කෙනෙක් නම් මම දැකලා නෑ. ඔයගොල්ලොත් දැකලා නැතුව ඇති. ඉතින් ඔයගොල්ලොන්ගේ ගමේ පන්සලේ, ඔයගොල්ලොන්ගේ ගෙදර බණ ගෙදරක, ඊට පස්සේ පිරිත් ගෙදරට ලස්සනට ගොක්කොළ නිර්මාණ කරගන්න ඕන නම් අනිවාර්යෙන් ගාල්ල පොද්දල ජයලත් ආර්ට්ස්ම තමයි කතා කරන්න. ඒගොල්ලන් කන්ටැක්ට් නම්බර් එක මම පහළින් දාලා තියන්නම්. සුබ දවසක් ඔයගොල්ලන්ට.